රසගලි කෝල මුව මතින් පිපුණා කිංකිණි නාදදී නිල් වැන්නෙත් විලේ කැල්ම කියා ආදරේ මුව රදරේ මුලන් පිරී උතුරන් සුවඳට හා රිදී පූදයි ජීවිතේ කැකුළ කියා ආදරේ. හායි. අපි යනවා OGF. OGF. F එකේදී හම්බෙමු. Hello guys, welcome back to my YouTube channel. ඔයාලා දැන් දන්නවනේ අපි කොහෙද යන්නේ කියලා. එහෙනම් අපි ගිහින් හම්බෙමු. ඔන්න අපි ආවා OGF එකට. මේ ඉන්නේ මගේ බෝඩින් එකේ යාළුවෝ තුන්දෙනෙක්. ඇත්තටම අපි OGF ආවේ අපිට කැම්පස් එකේ වැකේෂන් හම්බුනේ මාර්තු මාසේනේ. අන්න ඒ වීක් එකේ තමා අපි ආවේ. දැන් ඇවිල්ලා මාස දෙකකුත් වෙනවා. මට දැන් තමා වීඩියෝ එක එඩිට් කරලා අප්ලෝඩ් කරන්න මතක් වුණේ. කෑම කොතනද අපි එතන කියලා මුලින්ම අපි කරේ හොඳ ෆුඩ් ස්ටෝල් එකක් හොයාගෙන ගිහිල්ලා හොඳට කාපු එක. අපි ඊළඟට ගියේ ගේම් සෝන් එක පැත්තට. ඇත්තටම අපි මුලින් ප්ලෑන් කරන් හිටියේ මේ ගේම් එක කරමු කියලා. ඒත් අනේ මන්ද එතනට ගියාම අපි හතර දෙනාටම බෑ කියලා හිතුණා. ඉතින් අපි ඊළඟට මොනාද කරන්නේ කියලා හිත හිත ඇවිදිද්දි තමා අපි මේ කොයින් මැෂින්ස් දැක්කේ. අපි බලමු අපිට මේ වගේ සොෆ්ට් ටොයිස්ලා ගන්න පුළුවන් වෙයිද බැරි වෙයිද කියලා. ඇත්තටම ළමයි මට මේවා දැක්කහම හැම මැෂින් එකකටම අත දාලා එක එක්කෙනා අරන් එන්න හිතුණා. ඒ තරම්ම කියුට්. ඔයාලා මට එකෙක් අරන් එන්න බෑ. कैसे तेरी खुद गर्ज़ी ना दिल कुछ लेना चाहूं कैसे तेरी खुद गर्ज़ी किसी ठोर टिके ना पाऊं कैसे तेरी खुद गर्ज़ी ना दो कुछ लेना चाहूं कैसे तेरी खुद गर्ज़ी किसी ठोर टिके ना पाऊं कर लिया अपना पे कर लिया। බලන්න ළමයි එයාගේ තියෙන සතුට. ෆස්ට් ට්‍රයි එකේම ටෙඩි කෙනෙක් ගත්තාම ඔහොම තමයි. අපි තව චාන්ස් එකක් ට්‍රයි කරනවා. ඒක හරි ගියොත් එයා මගේ. අපි එක පාරක් නෙමේ ළමයි දෙපාරක්ම ට්‍රයි කරා. ඒත් ඒ දෙපාරම ෆේල්. කමක් නෑ අපිට එක ටෙඩි කෙනෙක් හරි ඉන්නවනේ කියලා හිත හදාගෙන අපි එතනින් ආවා. නැත්තම් අපි සල්ලි ඉවර වෙනකම්ම ට්‍රයි කර කර ඉඳී. Next our photo time. කොහෙ ගියත් ෆොටෝස් කියන්නේ අපේ ප්‍රථම රාජකාරියනේ. අපි දැන් ඩම්ප්ලින්ග්ස් හොයාගෙන යන්නේ. අපේ දිනිතිට ඩම්ප්ලින්ග්ස් කන්න ඕන කිව්වා ළමයි. අපි ඉතින් ඩම්ප්ලින්ග්ස් තියෙන රෙස්ටොරන්ට් එකක් හොයාගෙන ගිහිල්ලා කාලා එහෙමම ගෙවල් වලට යන්න කියලා තමයි යන්නේ. මොකද දැන් හොඳටම හවස් වෙලා. එහෙනම් ගයිස් මම අදට ගිහිල්ලා එන්නම්. ආයෙත් ලස්සන ව්ලොග් එකකින් හම් වෙනකන් see you soon. Bye bye. Thank you for watching..